හරි අපි අද බලමු කරකාර බඳින්නට කියන සින්දුව. අපි ඉස්සෙල්ලා සින්දුව බලමු. ඊට පස්සේ මම කොටසින් කොටස කෝඩ් එක කොහොමද ඒක යන්නේ කියලා කියලා දෙන්නම්. C major එකේ යන්නේ. හරි ඒක ඉස්සල්ලාම ටිකක් අමාරු ලීඩ් එකක් එනවා. ඒක ඔයාලා තෝරගන්න ලීඩ් එක. ඔයාලා කීබෝඩ් කොහොම තියෙනවද දන්නේ නැහැ නේ. මම මේ ලීඩ් එක හොයාගත්තා. මේකෙන් දෙකක් වැදිලා මේකේ හතරක් වදින්න ඕන. ඒ විදිහට වදින්න ඕන. දෙපාරක් ඒ විදිහට වදින්න. පළවෙනි එක E එකෙන් ඉවරයි. දෙවෙනි එක C එකෙන්. නැවත බලා ගන්න. sorry. E එකෙන් ඉවරයි. ඒ කෝඩ් එක වෙන්නේ C මයි. මේ C කෝඩ් එක මේ විදිය. දෙවෙනි එකත් මෙහෙම. ටිකක් අමාරුයි. හරි ඊළඟට එකට වයලින් එකක් වාගේ තිබුණොත් හොඳටම හොඳයි. මම මේ තියෙන එකත් තෝරගන්න. මෙන්න මෙතන මේ වදින්න. ඒකත් අර විදියමයි C එකකින් ඉවරනවා C එකකින් ඉවරනවා. මෙතන මම හිතන බලා ගන්න ඇති කියලා. එතකොට එච්චර ඒකේ කවුන්ට් පාර්ට් කීබෝඩ් පාර්ට් ලීඩ් පාර්ට් වෙන මුකුත් නැහැ. ඉන්ට්‍රෝ එකේ වාගමයි verse 1 එකේ 2 එකේ තුනේම එකම විදිහයි.
එතකොට ඒක කියලා දෙන්න ගොඩක් නැහැනේ. එතකොට මම කෝඩ් එක කියලා දෙන්නම්. කරකාර බඳින්නට කියන එක C එකේ C මේජර් එකේ ඉඳලා කරකාර බඳින්නට කාලය කියනකොට A මයිනර් එකට එන්න ඕන. A මයිනර් එකට C එකේමයි ඉන්නේ. ඉතින් කියනකොට G එකට එන්න ඕන. කරකාර බඳින්නට කියනකොට කාලේ කියනකොට A මයිනර් එක D එකට එනකොට G මේජර් එක අහු වෙන්න ඕන. D එකට එනකොට G මේජර් එක ලීඩ් එකෙන් වෙන. මෙහෙම G එක. ඊට පස්සේ F එකට එන්න ඕන. G මයිනර් එකට ගහ කියන්න අමාරුයි. ඉස්සල්ලාම C එකෙන් A මයිනර් එකට එනවා. එන්නේ කාලේ හොඳයි කියන්නේ කාලේ කියද්දි A මයිනර් එකට එනවා. බහ කියද්දි නැවත C මේජර් එකටමයි. ඒක මෙහෙමත් අල්ලන්න පුළුවන්. බහ දුන්නොත් ඉතින් කියනකොට D එකට එනවනේ. එතකොට G මයිනර් එකට. මන ලෝල කියන්නේ මන කියද්දි F මේජර් එක. මන නොල නොවි කෝල නොවි D මයිනර්. කෝල කියනකොට D මයිනර් එක. කෝල නොවි නුඹ මූණ G මයිනර්. මූණ බලන්න කියන් C මේජර්. බලන්න කියන් C මේජර්. මගේ පුංචි පැලේ F එක. මගේ පුංචි පැලේ සිරි දේවි කියද්දි D මයිනර් එක වෙලා නුඹ කැමතිද කියද්දි G මේජර් එක. කියන් කියද්දි C මේජර් එක. එතකොට ඉන්ට්‍රෝ එක ඉවරයි. එතකොට වර්ස් එකේ පළවෙනි කොටස වගේමයි දෙවෙනි කොටසත් හැම එකක් මේ විදිහමයි මේ සින්දුවේ. ඒ නිසා වර්ස් එකේ පළවෙනි කොටස නෑදෑයෝ කියද්දි C මේජර්. නෑදෑයෝ ජෝඩු කියද්දි F මේජර්. ජෝඩි වෙලා අපි බක්කි කරත්තේ කියන්නේ D ෆ්ලැට් එක. B ෆ්ලැට් එක. බක්කි කරත්තේ යන් කියද්දි C මේජර්. බක්කි කරත්තේ යන්. ඊට පස්සේ ශාස්ත්‍රපුරේ මගේ මැනිකෙට කියන එකට F මේජර්. මැනිකෙට ඕන හැම දෙයක් කියද්දි D ෆ්ලැට් එකට ඇවිල්ලා ඒකම විදිහේ B ෆ්ලැට් එකට ඇවිල්ලා C එකට එනවා. එරන් දෙන්නම් කියද්දි D ෆ්ලැට් එක. පන කියද්දි පන තියෙන තුරාවට කියලා පන කියද්දි D ෆ්ලැට් එක හැම දෙයක් කියන්නේ හැම සැප කියන්නේ හැම කියනකොටම F මේජර්. හැම සැප දෙන්නෙමි සත්තයි කියද්දි C මේජර් එකයි G මේජර් එකයි දෙකම එක ළඟ වෙන එකට G මං කියන්නේ G මේජර් එක වුණොත් ඇති. සත්තයි දිවුරමි මං. ඊට පස්සේ අනේ සත්තයි දිවුරමි මං කියද්දි මොකද්ද මේක? G මේජර් 7th එකක් අහු වෙනවා. අනේ කියද්දි G මේජර් 7th එකක් අහු වෙන අනේ සත්තයි දිවුරමි මං කියද්දි නැවත C එක. එච්චරයි කෝඩ් ටික. මම හිතන බලා ගන්න ඇති කියලා. නැවත කෝඩ් ටික බලා ගන්න වෙනවා. රිවයින්ඩ් කරලා බලා ගන්න. සින්දුවේ කියන්න තියෙන ඒ ටික තමයි. හරි නැවත හම්බ වෙනවා.